සබදාමට පරිසරයට බොන්සයි වලට ආදරය කරන මගේ යාළුවෝ හැමෝම අදත් මගේ YouTube channel එකට බොහොම ආදරෙන් පිළිගන්නවා. ඉතින් ඔයාලට ඔන්න මම අදත් ලස්සන විශේෂ වීඩියෝවක් ගෙනල්ලා තියෙනවා. ඉතින් වීඩියෝ එක අවසන් වෙනකම් බලන් ඉන්න. ඔයාලට ලොකු දැනුම් සම්භාරයක් වගේම අලුත් ගස් කීපයක් මේ වීඩියෝ එක තුලින් බලා ගන්න පුළුවන්. ඉතින් අලුතෙන් මගේ වීඩියෝස් බලන කෙනෙක් නම් මගේ YouTube channel එක subscribe කරලා මාත් එක්ක එකතු වෙන්න. එතකොට ඔයගොල්ලන්ට මම දාන අලුතෙන් දාන වීඩියෝස් එසෙනින් බලන්න පුළුවන්. ඉතින් එහෙනම් වීඩියෝ එක අවසන් වෙනකම් රැඳී ඉන්න. අපි වැඩි කතා නැතුව වැඩේ පටන් ගමු. හැලඹ කියන ගස් වර්ගයෙන් ගහක් තමයි මේ. ඉතින් මේක ගොඩක් විශාල වෙන ගහක්. ටිකක් හදන්න තරමක් දුරට අපහසුයි. අපහසු නෑ. කියන්නේ අපිට උත්සාහ කරොත් හොඳ ලස්සන නිර්මාණයකට මේ වගේ ගහක් ගෙනියන්න පුළුවන්. මම ඉතින් මේක ඔයාලා ගොඩක් අය දැකලා නැති නිසාම තමයි මම මේ ගහ තෝරගත්තේ ඔයාලට පෙන්නන්න. ඉතින් මේ ගහ එක ගහක්. ඉතින් අනිත් ගස් අතරින් දුර්ලභ ගස් අතරින් මේක ටිකක් විශේෂ ගහක්. ඔයාලට try කරලා බලන්න පුළුවන්. ඉතින් මම මේක නඩත්තු කිරීම කටයුතු වලට කියන වැඩි යමු නැහැ. දැන් ඔයාලට පේනවා. අපි බලමු. අපි දැන් මේ ගහේ අතු කීපයක් කපා ගත්තා. කියන්නේ වැඩිපුර වෙවිලා තිබ්බ. ඉතින් දැන් යන්නේ මේ ගහ ඩිෆෝලියේට් කරගන්න. ඩිෆෝලියේට් කරනවා කියන්නේ සම්පූර්ණ කොළ ඉවත් කරලා, ඒ කියන්නේ අවුවට හොඳට නිරාවරණය වෙන විදියට ගහ සලස්සන්න. ඉතින් ගහේ තියෙන කොළ ටික සේරම දැන් කප්පාදු කරන්න යන්නේ. මට ඔයාලට මේකේ පෙන්වන්න විශේෂ කාරණාවක් තියෙනවා. මේ ගහ දැන් ගොඩක් පරණ ගහක්. ඒ හින්දා මම මුලදී ඒ කියන්නේ මුල් කාලේ මගේ නොදැනුවත්කම නිසා වෙච්ච වැරදි කීපයක් තියෙනවා. ඉතින් මම ඒව වෙනස් කරෙත් නෑ. ගහ එහෙමම ලස්සන වෙලා තියෙන නිසා ඒ රූල්ස් මම ඒ කියන්නේ රූල්ස් වලට වැරදි වුණාට මම ඒව වෙනස් කරේ නෑ. ඒ විදිහටම තියෙනවා. මම ඒකවත් දැන් ඔයාලට පෙන්වන්නම්. ඉතින් ඔයාලා දන්න කාරණාවක් තමයි මේ සාමාන්‍යයෙන් එකම තැනකින් අතු දෙකක් බෙදන්නේ නෑ. ඔයාලට පේනවා මම මේ ගහේ මෙන්න මෙතන අතු පල්ලෙහා බෙදනකොට මෙන්න මේ මුලින්ම තමයි අතු දෙක බෙදලා තියෙන්නේ. ඉතින් දැන් ගොඩක් මට වැඩි ප්‍රවීණ කට්ටිය ඉන්නවා. ඉතින් එයාලා මේව දන්නවා. ඉතින් මෙන්න මෙතනත් ඒ වගේමයි. අනිත් කාරණාව තමයි අපි මෙහෙම පැරලල් වෙන්න අතු බෙදන්නේ නැහැ. ඒ කියන්නේ තනි කෙලින් මේ කියන්නේ මේ අත්තට සමාන්තරව මේ අත්තට ඒ කියන්නේ අපි පැරලල් අතු බෙදන්නේ නැහැ. ඒක නීතිය ඒ කියන්නේ මේ රූල්ස් වලට ටිකක් පටහැනි. ඉතින් ඒ වුණාට මම දැන් ඒව වෙනස් කරන්න යන්නේ නැහැ. මොකද මේ ගහ පරණ ගහක් සහ දැන් තියෙන තත්ත්වයට එක්ක මේ මම ඒක වෙනස් කරන්න යන්නේ. ඒ විදිහටම ගහ මේන්ටේන් කරන් යනවා. මේක මම කැමති විදිහට මම ආසාවෙන් හදන ගහක් නිසා ඒව වෙනස් කරන්න යන්නේ. තව දෙයක් තමයි ඔයාලට පේනවා මේ ගහේ පල්ලෙහා සිට අග්‍රස්තය. එහෙම නැත්නම් ඒපෙක්ස් එක දක්වා හරියටම අපි ඒකට කියන්නේ ටේපර් එක කියලා. ටේපර් එක ඒ විදිහටම ක්‍රමක්‍රමයෙන් අඩු වෙන්න මුදුන අග්‍රස්ත ඒපෙක්ස් එක වෙනකම් ප්‍රමාණිකූලව වර්ධනය වෙලා තියෙනවා.
ඉතින් ඊට අමතරව නිබාරයකත් ඔයාලට පේනවා මම දැන් මෙතන නම් මම මේ ගඩොල් කෑලි දාලා මේක පොඩ්ඩක් මේ කවර් වෙලා තියෙන්නේ. නිබාරයකත් මුලින් ඉඳලම ඔයාලට පේනවා ඉතාමත් ශක්තිමත් මූල පද්ධතියක් තියෙන්නේ. ඉතින් ඒ විදිහට ගහ අලංකාරවත් විදිහට නිර්මාණය කරලා තියෙනවා. ඉතින් මම ඔයගොල්ලන්ට පෙන්වන්න තව එකක් ගෙනාවා. ඉතින් මේ ගහ ටිකක් මේ පොළොවේ තිබ්බේ. ඔයාලට පේනවා මඩක් තියෙනවා. මම ඒක මුකුත් පිහිදැම්මේවත් නැහැ. එහෙම මම අරගෙන ආවා. ඔයාලට පේනවා දැන් මේ මුලක් ගිහිල්ලා තියෙනවා පල්ලෙහාට. මම මේ මුලත් එහෙම කපලා අරගෙන ආවා. මේක ට්‍රේන් කරේ නැහැ. පැත්තකම දාලා තිබ්බේ. ඉතින් ඔයාලට පේනවා දැන් මෙතන මේ ගහේ අතු ටිකක් වැඩිපුර වර්ධනය වෙලා ගිහිල්ලා තියෙනවා. හරි දැන් අපි මේක වයරින් කරන්න යන්නේ. දැන් මෙතනදී ඔයාලට මම කලින් ගහ පෙන්නනකොට ඔයාලට මතකයි එකම තැනකින් අතු දෙකක් බෙදලා තිබ්බ මම කලින් ගහේ. ඉතින් ඒක වැරදි. ඉතින් ඒ නිසා මේ අපි දැන් මේ ගහ තාම හදන් යන ගහක් නිසා ඒ වගේ වැරදි තියෙනවා නම් කලින්ම ඒව කපලා අයින් කරලා මුලින් ඉඳලා හදාගෙන යන්න ඔයාලා ගහක් නිර්මාණය කරනකොට දැන් ඔයාලට පේනවා මෙතන එකම ළඟින් තමයි මේ අතු දෙකම බෙදලා තියෙන්නේ. ඉතින් ඒ නිසා එක අත්තක් අයින් කරනවා. එහෙනම් දැන් අපි මේක වයර් කරගන්න යන්නේ. හරි දැනට මේ ගහ මේ විදිහට තමයි වයරින් කරලා හදාගත්තේ. ලොකු වයරින් එකක් ගහන්න බෑ මොකද තාම අතු මදි. ගහ තව හදාගෙන යන්න ඕන ගහක් නිසා. ඉතින් ඔයාලට පේන මේ මෙන්න මේ අත්ත මම කොටනම කැපුවා. කියන්නේ තරමක් කොටකට කැපුවා. මොකද මට තව අතු බෙදා ගන්න ඕනේ මෙන්න මේ කියන්නේ ළඟ කියන්නේ මෙන්න මේ හැරියෙන් වගේ අතු දෙකක් විතර බෙදා ගන්න ඕනේ. ඒ නිසා මම මේ අත ටිකක් කොටනම කැපුවා. ඊට අමතරව ඔයාලට පේනවා මෙන්න මෙතන එක දැල්ලක් තියෙනවා. මම මේ දැල්ල එහෙම මේ ඉතුරු කරා. මොකද මේකේ පොඩ්ඩක් පල්ලෙහා ටික මදි තව. ඒ හින්දා මේ දැල් මේ අත්ත මෙහෙමම තව කන්ටිනියු හැදෙන්න දෙනවා. දීලා ඊට පස්සේ බලනවා අවශ්‍ය වුණොත් එතන පෑඩ් එකක් හදනවා. එහෙම නැත්නම් ගහේ උඩ ටිකෙන් කවර් කරගන්න දැන් මම මේ අත්ත පල්ලෙහාට ගත්තා. මේ අත වලින් කවර් කරගන්න පුළුවන් වුණොත් මේ අත්ත එහෙමම කට් කරනවා. දැනට එහෙම අයිඩියා එකක් නැති නිසා කෝකටත් කියලා මේ අත්ත මම දැන් මෙතනින් මෙහෙම මේන්ටේන් කරන් යනවා. ඔයාලට පේනවා ඊට අමතරව මේක පොඩ්ඩක් මම හදලා තියෙන අර ට්විස්ට් එකක් ඔය පොඩි ඇඹරුමක් එක්ක තමයි මේ ගහ යන්නේ. දැන් මෙතන ඔයාලට පේනවා මේ පල්ලෙහා ටික මෙන්න මෙතන ඔයාලට පේනවා මේ හරිය ඉඳලා ඒපෙක්ස් එක දක්වා යනකම් මේ තියෙන මේ ප්‍රධාන කන්ද හරියටම ටේපර් එකේ මේ විදිහටම වර්ධනය වෙලා තියෙනවා. දැන් ඔයාලට පේනවා පළවෙනි කැපුමක් යොදලා තියෙනවා මෙන්න මෙතන. ඊට පස්සේ මෙන්න මෙතනින් යොදලා තියෙනවා. ඊට පස්සේ මේ උට්ට ගියත් මෙන්න මෙතන මේ තිබ්බ අත්තක් නැරලා ඒකෙන් තමයි මෙතන පොඩ්ඩක් මේ ગેප් එක වැඩි උනේ. මෙන්න මෙතන වලට පේනවා ජොයින්ට් එකක් තියෙනවා. මෙතනින් ඊට පස්සේ කපලා ඊට පස්සේ ගිය අත්ත තමයි මේ තියෙන්නේ. ඊට පස්සේ දැන් ඒකත් මෙන්න මෙතනින් කපලා මේ ඊට පස්සේ ඒකෙන් ආපු අත්ත තමයි මේ තියෙන්නේ. ඊට පස්සේ ඒක මෙතනින් කපලා මෙන්න මෙතනින් කපලා මෙතනට ගිහිල්ලා ඊට මෙතනින් උඩට ඇවිල්ලා දැන් මේ අන්තිම ෆයිනල්. ඒ විදිහට මේ ගානට ටේපර් එක ඒපෙක්ස් එක දක්වා ටේපර් එක කියන්නේ පල්ලෙහා මාතට උඩට යනකොට ක්‍රමක්‍රමයෙන් හීන වෙලා ගහ ක්‍රමානුකූලව වර්ධනය වෙලා තියෙනවා.
ඒවත් එකතු කරගෙන ඕගොල්ලෝ තව ලස්සන නිර්මාණ ගෙදර ඉඳලා හදන්න. ඉතින් ලෝකයේ මේ වෙනකොට බොන්සායි කලාව තියෙන තැනත් එක්ක බලනකොට මේ රට තියෙන ගොඩාක් පිටිපස්සේ. ඉතින් ඒ නිසා අපිටත් පුළුවන් තව ලස්සන නිර්මාණ කරන්න. ඉතින් ඊට අමතරව ඔයාලගේ හිතසුව පිණිස ලස්සන නිර්මාණ ගෙදර ඉඳලා හදන්න පුළුවන්. ඉතින් මට වැඩිය තව දක්ෂ ප්‍රවීණ කට්ටිය මේ ශාස්ත්‍රයේ ඉන්නවා. ඉතින් එයාලගේ අදහස් එහෙමත් ඔයාලට එකතු කරගන්න පුළුවන් අවස්ථාවක් තියෙනවා නම් ඒවත් එකතු කරගෙන ලස්සන නිර්මාණ ඔයාලත් හදන්න. ඉතින් මෙවැනිම තවත් ලස්සන වීඩියෝ එකක් සමග හමු වෙමු. එහෙනම් මම ගිහින් එන්නම්. මම එස්.එල්. බොන්සායි.